ඉතින් කවමදාලා හැමෝටම අදත් සාදරයෙන් පිළිගන්න ඔයාලා අපේ YouTube channel එකට. ඉතින් අද අපි අරන් ආව ඔයාලට ඔයාලගේ සාමාන්‍ය දිනචරියාව. ඒ කියන්නේ උදේ පටන් ගත්තාම හවස වෙනකන් කරන දේවල් කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්න කියලා දෙන්න. ඉතින් මේක ගොඩක් ලේසි. ඒ වගේම ආට මේක ගොඩක් වැදගත් වේවි. එහෙනම් අපි වැඩි කතා නැතුව ඉක්මනටම වීඩියෝ එකට යමු. වෙනද වගේම අපේ වීඩියෝස් ලයික් කරන්න, channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න වගේම එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න. හරි. අපි ඉස්සෙල්ලම බලමු අපිට කෙනෙක්ගෙන් අහන්න ඕන ප්‍රශ්නයක් විදියට ඔයාගේ සාමාන්‍ය දවස් කොහොමද ගෙවෙන්නේ කියලා. ඉස්සෙල්ලම බලමු එහෙම ප්‍රශ්නයක් අපි අහන්නේ කොහොමද කියලා. ඒක අහන්නේ what's your typical day like? අපහු කියමු what's your typical day like? ඒ කියන්නේ ඔයාගේ සාමාන්‍ය දවස කොහොමද ගෙවෙන්නේ කියලා අපි කෙනෙක්ගෙන් අහන්නේ අන්න ඒ විදියට. ආයෙ කියමු what's your typical day like? ඉතින් ආගේ එදිනෙදා ජීවිතය ගොඩක් කාර්යබහුල නම් ඔයා වැඩ ගොඩක් එක්ක නම් ඒ දවස් ගෙවන්නේ කියන්න ඕන usually all my days are very busy. අපහු කියමු usually all my days are very busy. සාමාන්‍යයෙන් මගේ දවස් ගොඩක් කාර්යබහුලයි. හරි අපි දැන් යමු අපි උදේ නැගිට ගමන් ඉඳලා හවස වෙනකන් කරන දේවල් ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කොහොමද බලන්න. ඉස්සෙල්ලම ඔයා අවදි වෙනවා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? I wake up. අපි මේ දිනචර්යාව සාමාන්‍ය simple present tense වලින් කියන්නේ. I දැම්මා ක්‍රියාපදයේ දැම්මා නේද? I wake up. මම අවදි වෙනවා. මම දත් මදිනවා. I brush my teeth. මම දැම්මා ඊළඟට ක්‍රියාපදයේ brush. මොනවද මදින්නේ? My teeth. I brush my teeth. ඊළඟට එයා ගොඩක් දුරට ඇඟ සෝදනව නේද? කොහොමද ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ? I have a shower. අපෝ කියමු I have a shower. ඊළඟට ඔයා ඇඳුම් අඳ ගන්නවා. I get dressed. අපෝ කියමු I get dressed. මම ඇඳුම් අඳ ගන්නවා. ඊට පස්සේ ඔන්න මම මගේ කොණ්ඩේ පීරනවා. කොහොමද කියන්නේ? I comb my hair. අපෝ කියමු I comb my hair. I comb my hair. ඊළඟට මම මගේ උදේ ආහාරය ගන්නවා. අපි උදේ ආහාරයට කියනවා breakfast එක කියලා. එහෙනම් මම උදේ ආහාරය ගන්නවා. මම උදේට කනවා. I have breakfast. අපෝ කියමු I have breakfast. ආට නම් I eat breakfast කියන්නත් පුළුවන්. ඔන්න ඉතින් ඔයා වැඩට යන කෙනෙක් නම් වැඩට යනවා. එහෙම නැත්නම් ඔයා පාසල් යන කෙනෙක් නම් තවම ඔයා පාසලටනේ යන්නේ. එහෙනම් අපි වාක්‍ය දෙකම බලමු. මම වැඩට යනවා කියන්නේ I go to work. අපෝ කියමු I go to work. ඊළඟට මම පාසලට යනවා. I go to school. අපෝ කියමු I go to school. I go to school. ඔන්න ඊළඟට මට කියන්න ඕන මම තේ එකක් බොනවා. I drink a cup of tea. කෝපි එකක් බොන්න පුළුවන්. එහෙනම් I drink a cup of coffee. නේද? ඒ විදිහට මම තේ එකක් බොනවා. I drink a cup of tea. ඊළඟට මම දහවල් ආහාරය ගන්නවා. ඒ කියන්නේ මම දවල්ට කනවා. I have lunch. අපෝ කියමු I have lunch. හරි. ඔයා ඊට පස්සේ හවස් වෙද්දී ආගේ වැඩ අවසන් කරනවා. කොහොමද කියන්නේ? I finished work. I finished work. සිංහලෙන් මම වැඩ අවසන් කරනවා. ඒ විදියට තමයි අපි කතා කරන්නේ. ඔයා ඊට පස්සේ නිවසට පැමිණෙනවා. කොහොමද කියන්නේ? I arrive home. ආපහු මාත් එක්ක කියමු. I arrive home. I arrive home. arrive කියන්නේ පැමිණෙනවා. මමනේ I arrive කොහටද? නිවසට. I arrive home. අට කියන්න ඕන මම නානවා කියලා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? I bath කියන්නේ නැහැ. අපි ඒක කියන්නේ I have a bath කියලා. අපව කියමු I have a bath. අන්න ඉතින් ආ රැට උයනව නම් I cook dinner කියලා තමයි මම රැට උයනවා කියන වාක්‍යය කියන්නේ. I cook dinner. මම රැට උයනවා. ඊට පස්සේ ආට දැන් රැට කන්න තමයි තියෙන්නේ. නේද? මම රාත්‍රී ආහාරය ගන්නවා. I have dinner. අපෝ කියමු I have dinner. ඊළඟට ටීවී එක චුට්ටක් බලනව නේද? කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? I watch television. මම රූපවාහිනිය නරඹනවා. I watch television. ඊට පස්සේ ආට වැඩ තියෙනවා. මම පොත් කියවනවා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? I read books.
මම මගේ ගෙදර වැඩ කරනවා. I do my homework. ඊළඟට මම නිදාගන්න යනවා. අපි මම නිදාගන්න යනවා කියන වාක්‍ය කොහොමද කියන්නේ? I go to bed. මම නිදාගන්න යනවා. මම නිදියනවා. I go to bed. එහෙනම් මං හිතනවා දැන් ඔයාලට එදිනෙදා කරන ගොඩක් දේවල් ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන් ඇති කියලා. ඉතින් මේ වාක්‍යත් වෙනද වගේම දෙතුන් සැරයක් කියලා ප්‍රැක්ටිස් කරන්න. එතකොට අර ඉක්මනටම ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙනම් අපි අදට ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකක් අරගෙන අපිත් එක්ක රැඳී සිටියාට thank you.